Welcome to my channel. ඔන්න ඉතින් අද ඔයාලට අරන් ඇවිත් තියෙන්නේ ඔයාලට උවමනා වීඩියෝ එකක්. Free Fire ගහන කොල්ලෝ කෙල්ලෝ වෙනුවෙන්මයි මේ වීඩියෝ එක අරන් ඇවිත් තියෙන්නේ. අපි වීඩියෝ එක ඉස්සරහට යන්. මචං අද ගෙනාවේ Free Fire. දැන් මේ දවස්වල මචං කොල්ලෝ කෙල්ලෝ ඇකවුන්ට් ගොඩාක් උස්සනවා මචං. ඒ පව් බං උන් ඇත්තටම පව්. මගේ ඇකවුන්ට් එකත් මචං මේ ළඟදී උස්සුවා. උට නම් ළඟදීම ඉතින් හරියනවා. ඒ ගැන කතා කරන්න දෙයක් නෑ මචං. අපි යන් ඇකවුන්ට් එක උස්සන්න බැරි වෙන්න කොහොමද හදාගන්නේ කියලා. ඒ ගමන් මතක් කරනවා වීඩියෝ එක ලයික් එකක් දාලා තව කාට හරි ඇකවුන්ට් එක උස්සලා දෙන කොල්ලෙක් ඉන්නවා නම් පව් නේ බං උන්ට ෂෙයා කරලා වීඩියෝ එකට සබ් එකක් දීලා සෙට් එකක් මචං අපි යමු වීඩියෝ එකට. හරි මචං ඉතින් උඹලා මුලින්ම කරන්න ඕනේ මචං මේ ගේම් එකේම අපිට දීලා තියෙන ඇකවුන්ට් එක බයින්ඩ් කරන්න පුළුවන් කියලා. මෙන්න මෙතන තියෙන උඹලාට බලා ගන්න පුළුවන්. දැන් සෙටින් වලට ගියාම තියෙනවා අපිට ඩිස්ප්ලේ කියලා තියෙනවා, සවුන්ඩ් කියලා තියෙනවා, නොටිෆිකේෂන් කියලා තියෙනවා, FF මම ගහන්නේ මචං මැක්ස් එකේ ඉඳ FF Max කියලා පෙන්නනවා. ඇකවුන්ට් ඇන්ඩ් බේසික් කියලා තියෙනවා. අන්න ඒක පල්ලෙහාම තියෙන ඇකවුන්ට් ඇන්ඩ් බේසික් කියලා. ඒක මචං මෙන්න මෙතන තියෙනවා. ඉතින් මම උඹලාට පෙන්නන්නම්. මෙන්න මෙතන තියෙනවා රිකවරි ඊමේල් කියලා. රිකවරි ඊමේල් කියලා. එතෙන් ඕගොල්ලෝ ඊමේල් එකක් දාලා මේ ඇකවුන්ට් එක බයින්ඩ් කරගන්න. ඊට බයින්ඩ් වෙන්න ඔයාලට යනවා දවස් 15ක් 16ක් විතර යනවා. බයින්ඩ් වුණාම ඔයාලා ඇකවුන්ට් එක දැන් කවුරු ඉස්සුවා කියලා හිතන්නකෝ. දැන් ඔයාලට ඉක්ුණා කවුරු හරි ඇකවුන්ට් එක ඉල්ලලා යාළුවෙක් ඉල්ලලා දෙනවා. ඊට පස්සේ දුන්නාට පස්සේ යාළුවෝ මේ දවස්වල නම් ෂුවර් කරන්න එපා. මචං ඔය ඇකවුන්ට් එහෙම දෙද්දි යාළුවෝ කියන්නේ නිකන් මාළුවෝ වගේ. යාළුවන්ට දුන්නත් දැන් ඊමේල් එක ඔයාලා බයින්ඩ් කරලා තියෙද්දි යාළුවෝ ඉස්සුවා කියලා හිතහන්කෝ ආයෙ උඹට ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ගොඩ ඉතින් එතනින් උඹ ඊළඟට මචං මතක් කරන්න ඕනේ දැන් ඇකවුන්ට් එක බයින්ඩ් කරලා ඉවර වුණාට පස්සේ තව ඔයාලගේ Google account එක දැන් Google එකෙන් නම් ඔයාලා ලොග් වෙලා තියෙන Free Fire එකට ඔයාලා Google එකේ 2 step කියලා තියෙනවා. 2 step මට පෙන්වන්න බෑ මචං මොකද පෙන්නුවොත් මගේ ඇකවුන්ට් එක විස්තර ටික ඕගොල්ලන්ට යනවනේ. ඒ හින්දා පෙන්වන්න නැතුව මම මේ ගේම ගහන්නේ. ඒ 2 step අනිවාර්යෙන් ඔන් කරලා තියාගන්න. ඊට පස්සේ ඒකේ තියෙනවා recovery number. Recovery number කියන්නේ ඒ දැන් 2 step code එක යන නම්බර් එහෙම කාටවත් දෙන්න එහෙම එපා, දෙන්න යන්න එපා මචං. ඒ නම්බර් එක එහෙම ඔයාලා ළඟම තියාගන්න ඕනේ. ඊට පස්සේ ඉතින් මචං එහෙම ඒ ටික කරගනින්න. ඉතින් නැත්තම් ඒ ගමන් මතක් කරනවා ඔයාලට දැන් ඔය කොල්ලෝ ඉන්නවනේ බං, ඔය පෙලක් එවුන් ඉන්නා රුපියල් 5000 දෙන එක 5000 දුන්නොත් ඔය සුල්තාන් ඇකවුන්ට් කියා අනම්මන ඇකවුන්ට් කියයි සුපිරි ඇකවුන්ට් කොල්ලන්ට පෙන්නලා අන්තිමට කොල්ලන්ගේ සල්ලි නැති කරන හැටි කරයක් ඉන්නවා මචං. උන්ට අහු වෙන්න එපා මචං. උන්ට අහු වෙන්න නැතුව ගේම ගහන්න පුළුවන් ලස්සනට. මලිතා ගේමින් කියලා සුපිරි ඇකවුන්ට් සේල්. ඉතින් මාත් ඔතෙන් තමයි ඇකවුන්ට් ගන්නවා නම් ගන්නේ. මලිතා ගේමින් අන්න සුපිරි ඇකවුන්ට් සේල කෙනෙක්. විශ්වාසවන්ත ඇකවුන්ට් ගන්න ඕන නම් මලිතා ගේමින් ගාවට තමයි යන්න ඕනේ මචං. මං ඔයාලට නම්බරේ දාන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ නම්බරේ දාන්නම් උගේ. ඒ උට මැසේජ් එකක් දාලා ඇකවුන්ට් ගන්න සෙට් එකම දැම්මට මැසේජ් එකක් දාලා ඒකම මතක් කරනවා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති සෙට් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න යන්න. මේ වගේ වීඩියෝ දිගටම ඔයාලට බලන්න ඕන නම් බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියන්න. ඊට පස්සේ ඉතින් මම වීඩියෝ එකක් දාපුවම නොටිෆිකේෂන් එක ඔයගොල්ලන්ට එනවනේ. මචං එහෙම වීඩියෝ තියෙනවා. එහෙනම් මචං උඹලා මං කියව ටිකට ඇකවුන්ට් එක බයින්ඩ් කරලා තියාගන්න. එහෙනම් අදට ඉතින් ඉන්න මචං ඔක්කොටම ගුඩ් බයි.